අයියෝ බබා, ඔයා මහන්සි වෙනවනේ. කෝ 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 දෙන්න මං ඕක හෝදන්න. නෑ නෑ මං හෝදන්නම්. නෑ නෑ කෝ දෙන්නකෝ දෙන්නකෝ. කෝ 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 අයින් වෙන්න අයින් වෙන්න අයින් වෙන්න. හා හා එහෙනම් මම මේ ටික හෝදන්නකෝ. මං මේ ටික හෝදන්නම් අනේ, ඔයා පව්නේ ඔයාට උදව් කරන්න එපා. හරි හරි එහෙනම් ඔයා හෝදන්නකෝ. මේ සමරි කෝල් කරනවා. මං ආන්සර් කරන්නම් ඈ. ඔයා ඔය ටික හෝදනවනේ. හරි හරි ඔයා කතා කරන් මං මේ ටික හෝදන්නම්. හෙලෝ. ඉතින් කොහොමද? ඕවනේ මේ ටිකේ හරි බිසිනේ. ඒකයි කෝල් එකක්වත් ගන්න බැරි වුණේ. අයියෝ එදා මට එන්න තිබ්බේ බලන්න කොච්චර දේවල් මිස් වෙලාද කියලා. ඒක තමයි අනේ. ඔව් ඔව්. මේ ඔයා ඔය ටික හෝදලා ඉවර වෙන ළඟයිනේ. ඔය ටික පිහදාලම තියන්න ඈ. හා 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 හරි හරි. නෑ නෑ කතා කරන්න පුළුවන්. ඔව් ඔව්. මේ චමරි චුට්ටක් ඉන්න. මේ අනේ ඔයාට පුළුවන් ද අර පොල් බෑය ගන්න? රෑට උයන්නත් තියෙනවනේ. ඔයා ඉතින් මට උදව් කරන්න නේ ආවේ. ආ ආ හරි හරි. ඔය ඉතින් ඉන්නකෝ කියන්න. ඉතින් අපි නුවර ගියා. ඔව් අනේ අපි හිටපු හොටෙල් එක නම් මාර ලස්සනයි ඈ. පට්ට විව් එකක් තියෙන්නේ. ඔන්න අපි ආයෙ දවසක යන්කෝ අපේ ෆැමිලිස් එක්ක. බබා පොල් ටික ගාලා ඉවරයි. ආ මේ පොල් ටික ගාලා ඉවර නම් තේ ටිකක් බොමුද? තිබහයි අනේ..